සම්මේලනයට සම්බන්ධ අපේ රටේ වෘත්තීය සමිති අද දවසේ කොළඹ රැස්ුනේ ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ නියෝජිතයෙකුත් ඒ වගේම ලංකාවේ ආර්ථිකය සහ මේ මොහොතේ සේවක අර්ථසාධක කරමුදල් භාරකාර අරමුදල් දේශීය ණය ප්‍රතිගතකරණය හරහා සිදු කරමින් තියෙන පොල්ලයක් මේ රටේ සේවකයන්ගේ සුබ සාධනයට හෙට දවසේ සමාජ ආරක්ෂණයට බලපාන්නේ කොහොමද කියන කාරණය පිළිබඳ සාකච්ඡාවක්. ඒසහ අද අපි උත්සාහ කළේ මේ වෙනකොටත් හැම ආණ්ඩුවක් උත්සාහ කරන්නේ සේවක අරමුදල් කොල්ලකන්න. සේවකයාගේ ආරක්ෂාව රැකවරණය රස්සාවක් නැති වෙන කෙනා ආබාධිත වෙන කෙනෙක් විශ්‍රාම යන කෙනෙක් මේ අයට රැකවරණයක් සඳහා වෙච්ච සමාජ ආරක්ෂණ පද්ධතියක් සකස් කිරීම පිළිබඳව සාකච්ඡාවක් අවුරුත් ආරම්භ කරන්න උත්සාහ කරන්නේ නැහැ මේ ආණ්ඩුව. ඒ වෙනුවට කරන්නේ හැමදාම වගේ අරමුදල කොල්ලකන්න ප්ලෑන් හදනවා කොටස් වෙනද පොලේ දාලා ගහනවා ඊට පස්සේ බැඳුම් කරේ දාලා ගහනවා ඒ විදිහට හොරා කෑම තමයි මේගොල්ලන්ගේ සැලැස්ම. නිසා අපි අද ලෝක වෘත්තීය සමිති සම්මේලනයේ මැදිහත් වීමත් ලංකාවේ ජාත්‍යන්තර කම්කරු සම්මේලනයේ සහභාගීත්වය සහිතව ලංකාවේ ලෝක වෘත්තීය සමිති සම්මේලනයට සම්බන්ධ වෘත්තීය සමිති එකතු වෙලා මේ උත්සාහ කරන්නේ හෙට දවසේ අපේ රටේ වැඩ කරන ජනතාවට අවශ්‍ය සමාජ ආරක්ෂණ පද්ධතියක් ගොඩනැගීමේ මූලික වැඩපිළිවෙළ සකස් කරන්න. එනිසා රස්සාවක් නැති වෙන කෙනෙකුට ජීවත් වෙන්න කොච්චර අමාරුද කියලා රස්සාව කරපු මිනිස්සු දන්නවා. රස්සාව කරන මිනිස්සු දන්නවා. ජනතාවගේ අරමුදලෙන් යැපෙන රනිල්ට ඒක තේරෙන්නේ නැති වුණාට රාජපක්ෂලට ඒක තේරෙන්නේ නැති වුණාට මේ රටේ වැඩ කරන ජනතාවගේ අරමුදල් අහිමි වීම ඒවා කොල්ල කෑම කොච්චර අමාරුද කියලා මේ රටේ වැඩ කරන පන්ති වෘත්ති ව්‍යාපාරය අපි දන්නවා. එනිසා අපි මේ උත්සාහ කරන්නේ සේවක අරමුදලොත් ඒ වගේම සේවකයන්ගේ මැදිහත් වීමත් සහිතව මේ රටේ සියලු පුරවැසියන්ට හෙට දවසේ විශ්වාසයෙන් ජීවත් වෙන්න පුළුවන් තමන්ගේ ජීවිතයේ සැඳෑ සමය ජීවිතය ඇතුලේ කලකිරීමක් නැතුව ජීවත් වෙන්න පුළුවන් සමාජ ආරක්ෂණ පද්ධතියක් සකස් කිරීම සඳහා වෙච්ච ක්‍රියාමාර්ගයකට ප්‍රවිෂ්ඨ වෙන්න ඒ සඳහා ලෝකයේ තියෙන අත්දැකීම් ඒ වගේම ලංකාවේ තියෙන අරමුදල් ලංකාවේ තියෙන ක්‍රමය ලංකාවේ තියෙන සමාජ ආරක්ෂණය මොනවාද කියන කාරණා පිළිබඳව සාකච්ඡා කරලා වඩා හොඳ වැඩපිළිවෙළක් සකස් කිරීම සාවෙච්ච මූලික ආරම්භය තමයි අද දවසේ අපි තිබ්බේ. ඒ ආරම්භයේ සාර්ථක ආරම්භයක් බවට පත් වුණා. ඒ නිසා අපි ඉදිරියට මේ සමාජ ආරක්ෂණ පද්ධතියක් සකස් කිරීම සාවෙච්ච ක්‍රියාමාර්ගය සාර්ථක කර ගැනීම වෙනුවෙන් කටයුතු කරනවා. මේ ආණ්ඩු නොකලත් එන ආණ්ඩුවක් මේ රටේ වැඩ කරන ජනතාවගේ ආශිර්වාද සහිත ආණ්ඩුවක් ගොඩනැගිලි දවසක වැඩ කරන පන්තියටත් මේ රටේ සියලු පුරවැසියන්ටත් සමාජ ආරක්ෂාවක් සහිත සමාජ ආරක්ෂණ පද්ධතියක් ගොඩනැගීම වෙනුවෙන් තමයි අපි මේ සාකච්ඡා පටන් ගත්තේ. අපි ඒක අඛණ්ඩව ඉස්සරහට අරගෙන කටයුතු කරනවා.